Welcome to EPAL channel. Counterfeit policy. Counterfeit policy කියරතේ අයින් වෙච්ච item එකක් counterfeit item කියලා කියන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් එවන්න email address එක description එකේ mention කරලා තියෙනවා ephelponline@gmail.com subject එක video removed යටතේ වෙච්ච item එකක් විදියට ඊට අමතරව තව මොන හරි information තියෙනවා නම් share කරගන්න වැදගත් දෙයි කියලා ඒවත් ටිකත් එවන්න ගොඩක් ප්‍රශ්න වලට උත්තර videos වල තියෙනවා. ඉතින් මේ videos පොඩ්ඩක් බලුවොත් ඒ උත්තර ටික හොයාගන්නත් හැකියාව තියෙනවා. ඊට අමතරව මේ items anthemendis.com website එකෙත් photos දාලා තියෙනවා. එතකොට ඒව පොඩ්ඩක් familiar කරගන්න හැකියාව ලැබෙයි ඕන කෙනෙක්ට. Right, make it we had removed your listing because it didn't follow our counterfeit item policy. We don't allow counterfeit items, replicas or unauthorized copies. ගොඩක් මේක කටපාඩම් ඇති බලනවනම් ඉතින් ඒක තමයි view උත්තේ අර ඔළුවට දාගන්න තැනට තමයි මේක අරගෙන එන්නත් ඕන. Right, new Lego old terrain soldier sniper with weapon gun, ghillie suits, camouflage, MIA. ඒව හරි වෙන්නේ නැති. ඉතින් මේ විදිහට දාලා තියෙන. ඉතින් මම කියලා තියෙනවා Lego බෑ කියලා. ඉතින් Lego වල තියෙන ඕන එකක් බෑ. ඒ building blocks විදිහට ගත්තත් බෑ. ඉතින් මේකත් බෑ. ඉතින් මෙන්න මේ item එක තමයි තියෙන්නේ. ඉතින් Lego ගැන එකයි මම දන්නේ ඇයි මිස් වෙන්නේ කියලා ගොඩක් videos කරලා තිනවා. Lego ගැන වෙනම video එකකුත් කරලා තියෙනවා. ඒ හැම එකකින්ම කියන්නේ මේව නොකර ඉන්න තමයි. මොකද මමත් මේව විකුණපු කෙනෙක්. මම එක බෙදාගෙන තියෙනවා ගොඩක් තැන්වලදී. නොදැන කරපු අවස්ථාවල. ඉතින් ඒක නිසා කොහොමදත් කරන්න යන්න එපා. තව මේ වගේ දේවල් ඇති. ඒවත් මම ඉදිරියට share කරනවා. Lego එකේ ගොඩක් තියෙනවා. අපි හිතනවා මේක නෙමෙයි නොවෙන්න පුළුවන් කියලා අපි අහුවෙන්නේ නැති වෙන්න පුළුවන් කියලා. හැබැයි අනිවාර්යයෙන්ම අහුවෙනවා. Right, don't try this. Head to this list එක දාගන්න try කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න. උසාවිනියක වලට යන එක වළක්වගෙන. Right, good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ EPAL hub එක subscribe කරන්න. යක්ෂකයා channel එක යක්ෂ group එකේ තියෙනවා. මේ හැම එකම description එකේ තියෙනවා. ගිහිල්ලා එකතු වෙලා කැමති නම් එකතු වෙන්න. දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට ජයන් ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.